about හැම වචනයකම වගේ මේ වචනේ අර්ථයන් කීපයක් තියෙනවා. අපි මෙතනදී ගන්නවා ගැන සම්බන්ධව පිළිබඳව වගේ අර්ථයන්. පළවෙනි උදාහරණය I watched a movie about the virus. මම වෛරස් එක ගැන චිත්‍රපටයක් බැලුවා. මෙතන ගැන කියන එක පාවිච්චි කරලා තියෙනවා. චිත්‍රපටයක් ගැන, චිත්‍රපටයක් පිළිබඳව, චිත්‍රපටයක් වටා ගොඩ නැගිච්ච ඒ සම්බන්ධයෙන් කතා කරන චිත්‍රපටයක්. I watched a movie about the virus. ඊළඟ උදාහරණය අපි කතා කරන Don't worry about me. මම ගැන කරදර වෙන්න එපා. Don't worry about me. About me. මම ගැන. මෙතන us අපි ගැන. ඒ වගේ නැත්නම් about something යමක් ගැන. something මොන හරි එකතු කරන්න පුළුවන් එතෙන්ට about වලට පස්සේ යමක් ගැන කරදර වෙන්න එපා. යමක් ගැන කරදර වෙනවා. යමක් ගැන කරදර වෙන්න එපා. ඒ වගේ වාක්‍ය ගොඩනගා ගන්න පුළුවන්. මේ වාක්‍ය බලලා ඔබට about කියන එක පාවිච්චි කරලා තියෙනවා ගැන සම්බන්ධයෙන් පිළිබඳව කියන අදහසට. ඊළඟ උදාහරණය What's it about? What's it about? ඒක මොකක් ගැනද? මොකක් පිළිබඳවද? about කියන එක අන්තිමට පාවිච්චි කරලා තියෙන්නේ. මෙතනට එන්න ඕන කොටස අපිට මෙතන දකින්න බෑ. හේතුව තමයි මෙතන අපි ප්‍රශ්න කරන ඒ සම්බන්ධයෙන් කුමක් ගැනද? එතකොට කුමක් කියලා ප්‍රශ්න කරන්නේ about එකට පස්සේ මෙතෙන්ට එන්න ඕන දේ සම්බන්ධව. සමික ප්‍රශ්නයක් විදියට ගොඩනැගලා තියෙනවා. අපිට දකින්න බෑ මෙතන නැතිනම් දකින්න නැහැ මෙතන අදාළ දෙයක්. What's it about? ඒක මොකක් ගැනද? මොකක් ගැනද? ආයෙත් පාඩමක හම්බෙමු. දැනුවෙන් පෙරේ අනාගතය ප්‍රාර්ථනා කරනවා. ත්වන් සරණයි.